සදහම් ප්‍රදීප මෝහ අඳුර දුරලා ප්‍රඥාව නැමැති පහන දැල්වීම පිණිස. ස්වාමීන් වහන්සේ අවසරයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. අදත් මට නිවාඩුවක් ලැබුණා. ලු ටිකක් තියෙනවා. ඒකට පිළිතුරු ඔබ වහන්සේගෙන් බලාපොරොත්තු වෙමින් මම පැමිණියේ. රැකියාවේ ස්වභාවය මත හෝ බලපෑමක් මත අපි යම්කිසි ක්‍රියාවක් කරද්දී ඒකේ කුසල් වගේම අකුසල් පැත්තකුත් තියෙනවද? ඒක පහදලා දෙන්න පුළුවන්ද ස්වාමීන් වහන්සේ? ඔව් තෙරුවන් සරණයි අයියා. ඉතින් ඕක මෙහිමයි ගැඹුරු ප්‍රශ්නයක්. ඕක හිතේ හටගන්නා වූ ගැඹුරු සිතුවිලි ස්වභාවයක්. ඇත්තරම ඕකට ඍජු උත්තරයක් දෙන්න බෑ. මොකද කර්ම විශේෂ අචින්තයයි. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා කර්ම විශේෂ බුදු කෙනෙකුට පමණයි පැහැදිලි කරන්න පුළුවන්. මොකද කර්ම සහ කර්මයේ ඵලය, කර්ම විපාක අපි කාටවත් කියන්න බෑ. එච්චර ගැඹුරුයි කර්මයේ ස්වභාවය. ඒතර කෙනෙක් කියලා කෙනෙක් නොකියලා Tamanට හිතිලා හෝ යම්කිසි බලපෑමක මත කරලා වෙන සිදුවීම නැත්නම් කර්මය අපිට විශ්ලේෂණය කරන්න බෑ, විග්‍රහ කරන්න බෑ. නමුත් අර අයියා අහපු නිසා සරලව අපිට මේක ගැන අපිට කතා කරන්න පුළුවන් මේ විදිහට. ධම්මපදයේ මෙන්න මෙහෙම කතාවක් තියෙනවා. හොරු කල්ලියක් ඉඳලා තියෙනවා, හොරු 500ක් විතර. ඒ හොරු 500 ළඟට එනවා මේ එක්තරා මිනිසෙක් එනවා. ඇවිල්ලා මොකද්ද මේ ඒ හොර කණ්ඩායමට බැඳෙන්න ඕන කියලා අහනවා. ඊට පස්සේ හොර කණ්ඩායම ප්‍රධානියා බලනවා මෙයාගේ අංග ලක්ෂණ. මෙයා කොහොමද මෙයා හිටියොත් අපේ කල්ලියට යහපතක් වේද අයහපතක් වේද කියලා එයාගේ හැසිරීම එයාගේ ස්වභාවය දැකලා ඒ හොරා හිතනවා ප්‍රධානියා හිතනවා මේ හොරා බැරි වෙලාත් අපේ කණ්ඩායමට බැඳුනොත් ඒ කාන්තේම මොකද්ද අපේ හොර කල්ලිය විනාශ වෙලා යනවා. අපිත් ජීවිතේ නැති වෙනවා. අපිටත් මරණය තමයි හිමි වෙන්නේ කියලා හිතනවා. මෙහෙම හිතලා මෙයා කියන එන්න එපා, ඔයා එන්න එපා අපේ හොර කල්ලෙට එම්බා පුරුෂය පැත්ත බලා තෙන්න එපා කියලා එලවලා දානවා. නමුත් මේ මිනිස්යාගේ ඇවිටිල්ල මත අනේ මාවත් හොර කල්ලිට බැඳින්න, අනේ මාවත් බඳ ගන්න. දැන් අපි හිතමුකෝ අදත් සමහරක් වෙලාවට එක්තරා මිනිසුන්ට හිතෙන්න පුළුවන්. සාමාන්‍ය ගමේ ඉන්න මිනිසෙකුට හිතෙන්න පුළුවන් චණ්ඩිය දැකලා, නැත්නම් මැර කල්ලි දැකලා, නැත්නම් සමාජයේ අපි කියන ඔය පාතාල කල්ලි වගේ ඇතැම් කල්ලි දැකලා, එයාලගේ ක්‍රියාකලාපය සහ එයාලගේ කටයුතු දැකලා සමහරක් මිනිසුන්ට හිතෙන්න පුළුවන් අනේ මටත් මේ වගේ එකට බැඳිලා මගේ ප්‍රශ්න ටිකක් විසඳ ගන්න පුළුවන්, මමත් ගමේ චණ්ඩිය වෙන්න පුළුවන්, මට මේ වගේ කල්ලියකට බැඳුනොත් අර ගමේ නිකන් කෙරුම නැත්තම් චණ්ඩියෙක් වගේ ඉන්න පුළුවන් කියලා හිතෙන්න පුළුවන්. ඉතින් මේ මිනිස්සුන්ට හිතෙන්නේ නැති මටත් මේ හොර කල්ලියත් එක්ක බැඳුනොත් මට සල්ලි ටිකක් හොයා ගන්න පුළුවන්, ගමේ මැරකම් කරලා නිකන් චණ්ඩියා වගේ ඉන්න පුළුවන් කියලා හිතෙන්නේ නැති. ඉතින් මෙයා කල්පනා කරලා කියනවා අනේ පාමාව එලවන්න මම කොහොම හරි ඔබතුමා ළඟ සේවය කරන්නම් කියනවා. මෙහෙම එලෙව්වට මෙයා වැටිලි කර කර නැවත ඒ හොර කල්ලිය ළඟට මෙනවා. ඊට පස්සේ කිව්වා එහෙනම් ඔබ මේ ඔය අපිට උදව් කරපන් මේ ගේන බඩු ටික ලියන්න, නැත්නම් හොරකම් කරාට පස්සේ එතන අපිව ආරක්ෂා කරන්න, රැකවල්නේ බලන්න පොඩි වැඩ දුන්නා. ඉතින් මේවත් මෙයා කර හිටියා. ඔහොම හැබැයි කාලයක් යනකොට මේ හොර කල්ලිය රජතුමාට අහු වෙනවා. අහුණාට පස්සේ මොකද කරන්නේ? මේ දැන් රජතුමා ළඟට ගිහිල්ලා කියනවා එදා මට හිතෙන්නේ මට මතක විදියට ඒ බෙල්ල කපන ගහලයට නිවාඩු දවසක් හෝ මොකක් හරි අසනීපයක් වෙලා එයාට ඒ කටයුතු කරන්න බැරි වෙනවා. රජතුමා කියනවා මෙතන ඉන්න කවුරු හරි මේ හොරකල්ලිය ඝාතනය කරොත් එයාට ජීවිතය දෙනවා, එයාව බේරනවා, හැබැයි අනිත් කට්ටිය මරන්න ඕන කියලා. පළවෙනි නායකයෙක්ගෙන් අහනවා ඔබ මේ හොරකල්ලිය 500ක් ඉන්නවා, ඒ 500 මරන්න කැමතිද කියලා. කියනවා මට බෑ. මගේ ජීවිතේ හා සමානයි මගේ ගෝලයන්ගේ ජීවිතේ මම මරන්නේ නැහැ කියලා. දෙවෙනි කෙනාගෙන් අහනවා. කියනවා මගේ ස්වාමියා සහ මගේ සහෝදර පිරිසගේ මම බෙල්ල කපන්නේ මම මරන්නේ මාව මරුවට කමන්නේ කියලා. ඔහොම පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි කියලා 99ටම ඇහුවා. 499ටම ඇහුවා. අහුවට පස්සේ 500 කෙනා තමයි අර අලුතෙන් බැදිච්ච මිනිස්සයා. මෙයාගෙන් අහනවා උඹ මේ 499 බෙල්ල කපන්න ඕනේ. කැපුවොත් උඹට ජීවිතේ ලැබෙනවා. උඹට ඒක කරන්න පුළුවන්. හා මං කරන්නම් කියලා මොකද්ද? අර කඩුව අරගෙන ඉදිරිපත් වුණා මේ අර මිනිස්සු ටික මරන්න. බලන්න එතකොට අර කලින් දැනගෙන හිටියා මෙයා නිසා අපේ කල්ලියම විනාශ වෙනවා කියලා. ඒක හිතුව විදිහටම වුණා. ඊට පස්සේ මොකද්ද කරන්නේ? මේ පිරිසගෙම බෙල්ල කැපුවා. බෙල්ල කැපුවට පස්සේ රජතුමා මෙයාට මේ අර බෙල්ල කපපු නිසාම මෙයාට මොකද්ද? ඒ ගහල පදවිය දෙනවා. ඒ කියන්නේ ඊගාවට හොරුන්ගේ බෙල්ල කපන තනතුර මෙයාටම දෙනවා. මේ අවුරුද්දක් දෙකක් තුනක් අවුරුදු 12ක් මිනිසුන්ගේ බෙල්ල කපලා තියෙනවා. එහෙනම් අවුරුදු 12ක් කී දෙනෙක්ගේ කපන්නේ නැද්ද? දැන් 500ක් පුළුවන් එක දවසේ අවුරුදු 12 යනකොට කොච්චර බෙලි කපන්නේ නැද්ද? කොහොම හරි මෙයාගේ කාලයක් යනකොට මෙයාට මේ රස්සාවේ විශ්‍රාම ලැබෙනවා. විශ්‍රාම ලැබිලා ඉවරලා මෙයා එක්තරා ගෙදර තමන් ගෙදරලා ඉන්නකොට මෙයාට
දැන් හොඳටම වයසට ගිහිල්ලා. මෙයා හිතනවා මං හොඳට කෑලා නැහැ, හොඳට බීලා නැහැ, හොඳ ඇඳුමක් ඇඳලා නැහැ. ඒ නිසා මං අද හොඳට ඇඳුමක් ඇඳගෙන හොඳ දානයක් නැත්තම් කිරි ආහාර භුක්ති විඳින්න ඕන කියලා මෙයා තලියක කිරි ආහාර නැත්තම් ප්‍රණීත ආහාරයක් සකසගෙන මේක භුක්ති විඳින්න යනවා. මේක භුක්ති විඳින්න යනකොට මෙයා හොඳටම ගිලන් වෙලා රෝගී වෙලා. හොඳටම රෝගී වෙලා ගිලන් වෙලා. දැන් මෙයා හොඳටම දැන් බයේ ඉන්නේ මම මැරිලා කොහෙද නිරේයයි කියලා. දැන් ඇයි මොකද මෙයා ගොඩාක් මිනිස්සු ඝාතනය කරපු නිසා නිරේයයි කියලා හොඳටම බය වෙලා ඉන්නවා. ওই වෙලාවේ ඔක දකිනවා සාරිපුත්ත මහරහතන් වහන්සේ. පිණ්ඩපාතේ වඩිනකොට මේ සිදුවීම දකිනවා. දැකලා අපේ සාරිපුත්තයන් වහන්සේ ධම්සෙනී සාරිපුත්ත මහරහතන් වහන්සේ අර ගහලයාගේ නැත්තම් හොරා වෙලා හිටපු ගහලයාගේ ගෙදරට ඇවිල්ලා බණ කියනවා. බණ කියනකොට මේ මම කෙටි මේ කතාව කියන්නේ බණ කියනකොට මේ මිනිස්යාට තියෙන හිතේ දුකට උකටලීකමට නැත්තම් හිතේ පශ්චාත්තාපයට මෙයා කියනවා අනේ ස්වාමීනි මම මෙහෙම මිනිස්සු මරපු කෙනෙක්. මම මෙහෙම ගොඩාක් අකුසල් කරපු කෙනෙක්. ස්වාමීනි මම දැන් නිරේ යන්නේ. ස්වාමීන් මට මහා අකුසලයක් වෙලා තියෙන්නේ කියලා මෙයා දුකටපත් වෙනවා. ඒ වෙලාවේ අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ අර පොඩ්ඩලෙන් අහනවා ඔබ මේ දේ කරේ ඔබ මේක කරේ නැත්තම් බෙල්ල කැපුවේ කැමැත්තෙන්ද කියලා අහනවා. ඒ වෙලාවේ හොරා කියනවා අනේ ස්වාමීනි මම මේ දේ කරේ කැමැත්තෙන් නෙවෙයි රජතුමා කියපු නිසා තමයි මම මේ දේ කරේ. රජතුමා කියපු නිසා මට මරන්න සිද්ධ වුණා. ඒ නිසා මම මැරුවා. මෙන්න මෙහෙම කතාවක් සිද්ධ වෙනවා. ඊට පස්සේ කියනවා එහෙනම් ඔබගේ කැමැත්තෙන් නෙවෙයි නම් කරේ ඔබට අකුසලයක් කර්මයක් වෙලා නැහැ කියලා. ඉතින් මෙන්න මේ විදිහට ධර්මයේ කිව්වට පස්සේ අත්‍තරම මෙයා සෝතාපන්න වෙනවා. ඒ හිත පැහැදිච්ච ස්වභාවයට සහ ඇත්තටම එයාගේ ප්‍රඥාවේ මහිමෙන් සෝතාපන්න වෙනවා. මේ කතාව තියෙන්නේ ධම්මපදේ. බලන්න ධම්මපදේ තියෙන එක්තරා කතාවක්. මෙන්න මේක. මට මේක මේ සරලව කිව්වේ. දැන් එතන තියෙනවා තමන්ගේ අකමැත්තෙන් තමන්ගේ කැමැත්තක් නැතුව තව කෙනෙක්ගේ නියෝග පරිදි කරාට අකුසලයක් වෙලා නැහැ. අකුසලයක් කියන්නේ කර්මපතය පූර්ණ වෙලා නැති හින්දා ඒකෙන් විපාක පිණිස කර්මයක් සකස් වෙලා නැහැ. ස්වභාවයක් ඉන්නේ කතාවෙන් අපිට ගන්න පුළුවන්. අnder මේ අයියා ඇහුවේ මොකද්ද? අකමැත්තෙන් යම්කිසි කර්මයක් කරොත් නැත්නම් යම්කිසි ක්‍රියාවක් කරොත් නැත්නම් ප්‍රාණඝාතයක් හෝ සිල්පද කැඩුවොත් ඒකෙන් අකුසලයක් සිද්ධ වෙනවාද කියලා. එතකොට අපිට මෙන්න මේ කතාවත් එක ගත්තාම අකුසලයක් සිද්ධ වෙන්නේ නැහැ. ඇයි ඒ හේතුව? එයා කරේ තමන්ගේ අකමැත්තෙන්. දැන් අපි හිතමු මෙන්න මෙහෙම එකක් ඔය අපි හිතමුකෝ ආරක්ෂක අංශේ නැත්නම් අපි කියමුකෝ යුද්ධයක් කරනවා. යුද්ධයක් කරනකොට නියෝගයක් දෙනවා ඔබ මෙන්න මේ ප්‍රදේශයට ගිහිල්ලා මෙන්න මේ රස්තවාදීන් විනාශ කරන්න, ඝාතනය කරන්න කියනවා. එතකොට එයා යන්නේ අර නියෝගෙ පිට ගිහිල්ලා ඒ දේ කරොත් අකුසලයක් වෙන්නේ නැහැ. හැබැයි මේක හොඳ මේක ඊටාම සංකීර්ණ දෙයක්. මේක සියුම් දෙයක්. දැන් හිතන්නකො මට නියෝගයක් දුන්නා කියලා මම ගිහිල්ලා ඇත්තරම වෙඩි තියනකො මොකක්ද වෙන්නේ? මම මූ මරන්න ඕනේ. මූ ඝාතනය කරන්න ඕනේ කියලා චේතනාවක් තියෙනවා. චේතනාවම් වික්කවේ කම්මං වදාමි. ඒතර මේ චේතනාව තියෙන්නේ කාටද? ඒ ක්‍රියාව කරන කෙනාට. ඕගෙන තවත් එකක් තියෙනවා බුදුරජාන් වහන්සේගෙන් එක්තරා ස්වාමීන් වහන්සේ නමක් ගිහිල්ලා මෙන්න මෙහෙම ප්‍රශ්නයක් කියනවා. මොකද්ද? ඒ ස්වාමීන් වහන්සේගේ තාත්තා පැවිදිලා ඉන්නේ. තාත්තා පැවිදිලා ඉන්නකොට මේ ස්වාමීන් වහන්සේ මොකද කරන්නේ? ස්වාමීනි ඉස්සරහට යන් කියලා ඒ ස්වාමීන් වහන්සේ තල්ලු කරනවා. තාත්තා තල්ලු කරනකොට මොකද්ද? කකුල වැටලා ජීවිතේ නැති වෙනවා. අපවත් වෙනවා. ස්වාමීන් වහන්සේ ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ අහනවා අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මම අපේ තාත්තා නැත්තම් භික්ෂුවක් මේ විදිහට තල්ලු කරා. තල්ලු කරනකොට වැටිලා මේ අපවත් වුණා. ස්වාමීනි මම පරාජිකා වුණාද? ඒ වෙලාවේ අහනවා ස්වාමීනි මම පරාජිකා වුණා. ස්වාමීනි මම මේක ආනන්තර පාප කර්මයක් වුණාද? ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ අහන්නේ මොකක්ද දන්නවද? ඔබගේ හිතේ තිබ්බේ මොකද්ද? සිතුවිල්ල. ඝාතනය කරන චිත්තය තිබ්බද කියලා අහනවා. අනේ ස්වාමීනි මට එහෙම එකක් තිබ්බේ නැහැ. ස්වාමීනි මට එහෙම මරණ චේතනාවක් තිබ්බේ නැහැ. එහෙනම් අකුසලයක් වෙලා නැහැ කියනවා. සිල්පද කැඩලා නැහැ කියනවා. පරාජිකා වෙලා නැහැ කියනවා. ඒ වගේම තව ස්වාමීන් වහන්සේ නමක් මේ විදිහටම හිතලා තල්ලු කරනවා. අනේ තාත්තා නැත්නම් ඒ ස්වාමීන් වහන්සේ බිම් වැටලා අපවත් වෙනවා. මේකත් අහනවා ගිහිල්ලා අනේ ස්වාමීනි මම මෙහෙම දෙයක් වුණා. මම තල්ලු කරා. මෙහෙම වැටුණා. වැටලා ජීවිතේ නැති වුණා. නැත්නම් අපවත් වුණා කියනවා. ඒ වෙලාවේ අහනවා ඔබගේ චේතනාව. අනේ ස්වාමීන් වහන්සේ මට මේ මරණ චේතනාව තිබ්බා. ආ වෙලාව කියනවා එහෙනම් භික්ෂුව ඔබ පරාජිකා වුණා. ඔබ ආනන්තරීය පාප කර්මය කරා. දැන් අර සාරිපුත්ත මහරහතන් වහන්සේ අර හොරාගෙන් අහුවාම කියනවා එහෙම චේතනාවක් නැහැ කියලා. එහෙනම් චේතනාවක් නැත්නම් කර්මයක් නැහැ. හැබැයි ওই විදිහටම දැන් මේ අය ඇහුවා අකමැත්තෙන් යම් කිසි ක්‍රියාවක් කරනවා. දැන් අපි කියමු නියෝගයක් මම අර කලින් කිව්වා වගේ නියෝගයක් දෙනවා. ඔබ මෙහෙ ගිහිල්ලා නැත්නම් මේ පැත්තට ගිහිල්ලා වෙඩි තියලා මේ පිරිස ඝාතනය කරන්න කියලා.
අනේ මෙයාගේ චේතනාව තියෙනවද නැද්ද කියලා දන්නේ කවුද? එයා කරන කෙනා. එතකොට අපිට අකමැත්තෙන් අපිට කවුරු හරි බලපෑමක් මත කරොත් ඇත්තටම අපේ අකමැත්තෙන් කරොත් අපේ චේතනාව නැත්තම් කර්මයක් සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි අපිටත් ඒ තුල කරනකොට දැන් මෙහෙම ඔක සංකීර්ණ මං කිව්වේ ඒකයි ඊටාම මේක මේ සංකීර්ණ ප්‍රශ්නයක්. දැන් කරනකොට මෙහෙම ආවොත් දැන් මට කියනවා මෙන්න මේ ගිහිල්ලා හොරකම් කරන්න. නැත්නම් මේ විදියට මිනිහෙක් ඝාතනය කරන්න කියලා මට කියනවා. කියනකොට ඇත්තටම මට කැමැත්තක් නැහැ. මේ මිනිහකින් තියෙන කරදරේ. මේ මිනිහා මට අකමැත්තෙන් යන්න කිව්වනේ මේ වැඩේ කරන්න. ගිහිල්ලා තරහෙන්ම අර මිනිහා ඝාතනය කරනවා. නැත්නම් හොරකම් කරනවා. එතන මොකද වෙන්නේ? එතකොට ඒ කර්ම සිද්ධ වෙනවා. එතකොට මේක ඊටාම සංකීර්ණ එක දන්නේ තමන්. මේක අකමැත්තෙන් කරත් කරනකොට මම මේක කැමැත්තෙන් නෙවෙයි මේ කියන නිසා කරනවා කියන අදහසින් ඒක ඇත්තටම සංකීර්ණ මනෝචිත්තයක්. සිතේ හට ගන්නා ස්වභාවය. ඒක දන්නේ තමයි. එතකොට කවුරුවත් කිව්වා කියලා අකමැත්තෙන් කරා කියලා කුසල කර්මයක් සිද්ධ වෙන්නත් පුළුවන්, කර්මයක් සිද්ධ නොවෙන්නත් පුළුවන්. ඒක දන්නේ කවුද? කරන කෙනා. ඉතින් ඒක ඔබ බලන්න මම මේක කරනකොට කුසල්ද අකුසල්ද කියලා ඇත්තම වශයෙන් අපිට මෙහෙම කියන්න පුළුවන් පඬිතකමට මිනිස්සුන්ට කියන්න පුළුවන් ඔබ මේ කරන්න එපා ඒ කවුරු කිව්වත් ඔබට අයහපත පිණිස පවතිනවා ඔබ ඒක කරන්න එපා කියලා කියන්න පුළුවන්. නමුත් ඒ தත්ත්වයටපත් වෙච්ච කෙනාගේ භූමිය සහ ඒ தත්ත්වයටපත් වෙච්ච කෙනාගේ පසුතලය දන්නේ අපි නෙවෙයි. අපි කියන අපි නෙවෙයි දන්නේ ඒ දේ කරන කෙනා. දැන් මට කියන්න තියෙන්නේ මෙහෙමයි. දැන් ඇත්තටම ඕක අපි ගන්න තියෙන්නේ ත්‍රිවිධ හමුදාවේ තමයි ඔය වගේ. නැත්තම් අපිට ඒ වගේම අපිට ගන්න පුළුවන් යම්කිසි පෞද්ගලිකාංශයෝ රාජ්‍යාංශයෝ කොහේ හරි අපි කටයුතු කරනකොට අපිට ඉහළින් ලැබෙන නියෝගය අපිට කරන්න වෙනවා. සමහරක් කරේ නැත්නම් අපිට රස්සාවෙන් අස්වන්න වෙනවා. රස්සාවෙන් අස්වනකොට ආර්ථික දේශපාලන සමාජ ප්‍රශ්න වල මුහුණ දෙන්න වෙනවා. එන්නේ ඒවට විසඳුම් දෙන්න ඔය කියන කෙනෙකුට නැති වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ ඒක නුවණින් කල්පනා කරලා බොහෝ විට අතහරින්න බලන්න. නැත්තම් අකුසලයක් නම් කොහොම හරි වීර්යය කරලා අතහරින්න බලන්න. එහෙමත් බැරි නම් ඒ කරන්නම වෙනවා නම් ඔබ චේතනාවක් ඇති නොකරන. දැන් ඒතකොට ප්‍රශ්නයක් අහන්න පුළුවන් සුවන්න චේතනාවක් නැතුව කරන්න පුළුවන්ද කියලා. ඒතකොට අකුසල චේතනාවක් නැතුව. දැන් මොකද මට ඕක විග්‍රහ කරන්න පුළුවන් එකම තැන තමයි ධම්මපදයේ ඔය කතාවක් තියෙනවා. රජතුමාගේ කීමට කරා ඒ නිසා ඔහු අකුසලයක් සිද්ධ වුණේ නැහැ. ඒව විතරයි මට කතා කරන්න පුළුවන් නිකන් සාක්කියක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ නිසා ඒ වගේ කතාවක් කරනකොට ඒ වගේ දෙයක් කරනකොට ඔබ හොඳ සිහියෙන් කරන්න අනේ මට මේ කිව්ව නිසා කරනවා කියලා හරි ඒ විදිහට කරලා ෂේප් වෙන්න. මොකද කර්මය කියන්නේ කිව්වා කියලා ෂේප් වෙන්න බැරි දෙයක්. ආවට පස්සේ ගිනි අරගෙන පිච්චෙනකොට කියපු කවුරුවත් නැහැ. කරපු Taman විතරයි ඉන්නේ. ඒ නිසා අර කර්මපතේම පරිපූර්ණ නොවන ආකාරයට හරි එකෙන් බේරෙන විදිහට කරන්නම වුණොත් යම් කිසි දෙයක්. එතකොට හැබැයි ඔබ ජීවිත දෙවෙනි කරලා අකුසලෙන් බේරෙන එක නම් තමයි හොඳම. බැරි නම් අර විදිහට හරි කරලා Tamanගේ සිත කය ආරක්ෂා කරගන්න කියලා අපි මතක් කරලා ඉන්නවා.